හලෝ වෙල්කම් ටු වින්ඩීස් ඩයරි. ඔන්න ඉතින් ගාල්ලමාතර ට්‍රිප් එකේ තුන්වෙනි ව්ලොග් එක තමයි මේ. මේ ව්ලොග් එක අන්තිම වෙනකම් බලාගෙන හිටියොත් ඔයාලට පුළුවන් මාතර ගිහාම බලන්න යන්න පුළුවන් තැන් මොනවාද කියලා හැම විස්තරයක්ම දැනගන්න. අපි මුලින්ම ආවේ මාතර පරේ දූපතට. රන් දූපත කියලාත් මේ දූපත හඳුන්වනවා. ඒ උනාට ගොඩක් ප්‍රසිද්ධ වෙලා තියෙන පරේ දූපත කියලා. මාතර බස් ස්ටෑන්ඩ් එක කිට්ටුවම තමයි පරේ දූපත තියෙන්නේ. අවුරුදු දෙකකට විතර කලින් මේ පරේ දූපතට යන්න තියෙන මේ පරණ පාලම කඩාගෙන වැටුණා. ඉතින් ඒක නිවුස් වලත් ගියා, ඔයාලට මතක ඇති. ගොඩබිම ඉඳලා වැඩි දුරක් නෑ පරේ දූපතට. පරවි දූපත ඇතුලේ උපසතාගාර රජමහා විහාරස්ථානයේ පිහිටලා තිබෙනවා. ඉතින් තාමත් විහාරස්ථානයේ වැඩ කටයුතු නිම වෙමින් තමයි පවතින්නේ. ඔයාලටත් පුළුවන් විහාරස්ථානයේ ඉදිරි සංවර්ධන කටයුතු, ඉදිරි ඉදිකිරීම් කටයුතු සඳහා දායකත්වය ඔයාලට පුළුවන් විදිහට ලබා දෙන්න. මාතර කොටුව ගැනත් මම ඔයාලට පොඩි විස්තරයක් කියන්නම්. 1640 වන විට ලන්දේසින් මාතර ප්‍රධාන බලකොටුව ඉදිකර තිබෙනවා. ඒ කාලයේදී ස්වදේශිකයන්ගෙන් රට තුලින් පැමිණෙන ප්‍රහාරවලට ලක්වීමේ අවධානමක් මතුවලා තිබෙනවා. ඒ තේරුම්ගෙන නිල්බලා ගන්නියුරෙහි මෙම තාරකා කොටුව 1965 වර්ෂයේදී ඉදිකළ බව ඉතිහාසයේ සඳහන් වෙනවා. අපි ළඟට බලන්න ගියේ දෙවුන්දර උපුල්වන් දේවාලය. නැත්නම් හැමෝම දන්න දෙවුන්දර විෂ්ණු දේවාලය. මාතර ඉඳලා කිලෝමීටර් 5ක් ගිනිකොන පැත්තට ගියාම දෙවුන්දර උපුල්වන් දේවාලය හමු වෙනවා. දෙවුන්දර උපුල්වන් දේවාලය කියලා කියන්නේ මාතරට එන කවුරුත් එන්න වැඳ පුදා ගන්න අමතක නොකරන සිද්ධාස්ථානයක්. විෂ්ණු දෙවියන් වෙනුවෙන් ඉදිකළ ප්‍රධානතම පූජා භූමිය ලෙස මෙය ප්‍රසිද්ධයි. මෙවන විට බොහෝදියක් බුද්ධ මන්දිරයක් වගේම සුවිසල් බුද්ධ ප්‍රතිමා වහන්සේ ධාතු මන්දිරයකින් සමන්විත වූ අංග සම්පූර්ණ සිද්ධාස්ථානයක් ලෙස මෙම පුණ්‍ය භූමිය ඉදිකර තිබෙනවා. දෙවියන්ගේ නගරය යන්න පසු කාලයේදී දෙවුන්දර ලෙස හැඳුන්වුණා කියලා ජනප්‍රවාදවල සඳහන් වෙනවා. කොහේ ගියත් ඉතින් මේ වගේ කෙනෙක් දැක්කොත් මං අනිවාර්යෙන් මෙතනට බලන්න යනවා. මං හරිම ආදරේ අලියත්තුන්ට. ඉතින් මේ චූටි පැටියාවත් මං දැක්කා. ඉතින් මට යාව බලලා යන්න ආස හිතුණා. හැබැයි මම මෙයාගේ නම නම් දන්නේ නැහැ. නම දන්නේ කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න. ඊට පස්සේ අපි ආවේ මාතර පැත්තට ට්‍රැවල් කරන අය අනිවාර්යෙන්ම බලන්න යන්න ඕන තැනකට. ලංකාවේ තියෙන උසම ලයිට් හවුස් එක බලන්න තමයි අපි ආවේ. ඔයාලා කලින් අවසර අරගෙන ආවොත් ලයිට් හවුස් එකේ උඩටම යන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේ ලයිට් හවුස් එක ලංකාවේ උසම ලයිට් හවුස් එක වගේම අග්නිදිග ආසියාවේ උසම ලයිට් හවුස් වලින් එකක්. ලයිට් හවුස් එකේ උස මීටර් 49ක්. මහල් 7කින් මේ ලයිට් හවුස් එක සමන්විතයි. ඒ වගේම පඩි 196ක් තියෙනවා. ශ්‍රී ලංකා වරාය අධිකාරිය යටතේ තමයි මෙහි නඩත්තු කටයුතු සිද්ධ වෙන්නේ. මේ ලයිට් හවුස් එකේ වැඩ නිම කරලා තියෙන්නේ 1890 වර්ෂයේදී. ජේම්ස් නිකොලස් ඩග්ලස් කියන බ්‍රිතාන්‍ය නිලධාරියෙක් තමයි මේ කරවා තිබෙන්නේ. දෙදහ වර්ෂයේදී මෙහි ප්‍රතිසංස්කරණ කටයුතු සිද්ධ කරලා තිබෙනවා. ප්‍රදීපාකාරයත් එක්ක මේ අවට තියෙන සුන්දරත්වය, මේ මුහුදත් එක්ක ප්‍රදීපාකාරයේ දිස්සන ඒ අපූරු ලස්සන නිසා මේ ප්‍රදීපාකාරය ආශ්‍රිතව බොහෝ සිනමා නිර්මාණ ඒ වගේම කලා කටයුතු සඳහා යොදාගෙන තිබෙනවා.
ශ්‍රී ලංකාවේ දකුණු කෙළවර දෙවුන්දර තුඩුවත් ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් මේ තැපැල් පෙට්ටිය හරිම විශේෂයි. මේ තැපැල් පෙට්ටිය ලංකාවේ මදලක්ෂ්‍ය පිහිටි නාලන්දා ගෙඩිගේ ළඟත් තිබුණා. ඉතින් නාලන්දා ගෙඩිගේ ගැන මම කරපු බ්ලොග් එක මගේ YouTube channel එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන්. මාතර දික්වැල්ල තිබෙන ප්‍රසිද්ධ විහාරස්ථානයක් තමයි වැවුරුකන්නල බුදුරජ මහා විහාරස්ථානය. වැවුරුකන්නල රජමහා විහාරස්ථානය ප්‍රසිද්ධ වෙලා තිබෙන්නේ මෙහි ඉදිකරලා තිබෙන සුවිශාල සමාධි බුද්ධ ප්‍රතිමාව නිසා. 1966 මාර්තු 6 වෙනිදා මෙම ප්‍රතිමා වහන්සේ ඉදිකිරීම සඳහා මුල් කළ තබා තිබෙනවා. මෙම බුද්ධ ප්‍රතිමාවේ තිබෙන විශේෂත්වය තමයි මෙම ප්‍රතිමාව වර්ණ ගන්වල නැහැ. ඒ වෙනුවට අඟලේ මොසයික් නම් සමචතුරස්‍ර පිඟන් ගඩොල් වර්ගයකින් මෙම ප්‍රතිමාවට වර්ණ ලබා දී තිබෙනවා. අතීතයේදී මෙම විහාරස්ථානය සුදස්සනානන්ද විහාරය ලෙස හඳුන්වා තිබෙන අතර 1969 මාර්තු 2 වෙනිදා සිට නම් කර තිබෙන්නේ වැවුරුකන්නල බුදුරජ විහාරය ලෙසයි. මෙම විහාරයේ ඉතිහාසය ගත්තොත් මහනුවර යුගයේ රාජාධිරාජසිංහ යුගය දක්වා දිව යනවා. මෙම විහාරස්ථානයේ බුදුමැදුරු 3ක් ඉදිකර තිබෙනවා. පැරණිතම බුදුමැදුර ඉදිකරලා තිබෙන්නේ 1870 වර්ෂයේදී.